තිස්සෙම වගේ මේක දැම්මම අඩු ගන්න 100ක් විතර මේක බලනවා. දැන් ඒකෙන් අදහස් කරන්නේ මේ ගොඩක් දෙනෙකුට මේ අපි කියන එකේ ලොකු ප්‍රයෝජනයක් තියෙනවා කියන එක. දැන් එතනදී ඔය මේ දැන් සමහර අය හිතයි දැන් මේක ගොඩක් ඇඩ්වර්ටයිස් කරන්න ඕනේ කාට හරි මේක ගිහින් කියන්න ඕනේ මේ ඒක එක අතකට හොඳයි කවුරු හරි කියනවා නම් මේ මේකක් තියෙනවා කියලා. නමුත් ඒකේ උනත් ප්‍රයෝජනයක් තියෙන කෙනෙක් තමයි මේක අහන්නේ. ඒක තමයි මට තේරෙන දේ. ප්‍රයෝජනයක් තියෙන කෙනෙක් තමයි මේක අහන්නේ. ඒ නිසා ඒ ප්‍රයෝජනේ තියෙන අය ටික දිනක් ඉන්නවා කියලා තමයි අපිට හිතෙන්නේ. නමුත් ඇත්තටම ගොඩ දෙනෙක් ඉන්නවා ඇති. නමුත් ඒගොල්ලන්ට මේක තාම ඇහිලා නැහැ. එහෙනම් තමයි ඒගොල්ලන්ට තේරෙන්නේ මේක තමයි මේ විදිහට තමයි මේක කෙරෙන්න ඕනේ කියන එක. දැන් අපි ඒකට මම දැන් කිව්වේ දැන් අර ක්ලිප් එකක් දැක්කා කියලා. ඒ ක්ලිප් එකේ පටන් ගන්නකොට මේ ඔය මං කියපු දේම කියනවා. එහෙනම් මම හිතනවා මේක අපි මේ ප්ලේ කරලා බලමු කියලා. මොකද මම තාම මේක අහලා නැහැ දිගටම. අපි මේක යනකොට අපි බලමු මේක ගැන කතා කරලා මොකද්ද මේ කියන්නේ කියලා. මේක තියෙන්නේ ඩිරෙක්ට් පාත් එක. ඩිරෙක්ට් පාත් එක කරනවා රූපර්ට් ස්පයිරර්ගේ. මේක තියෙන්නේ මේ is the direct path appropriate for everyone කියලා මේ question එක අහලා තියෙනවා. ඒ කියන්නේ මේක හැමෝටම මේ direct path කියන එක මේ අදාළද එහෙම නැත්නම් ඒක අවශ්‍යද? ඒක තමයි එයා කියන්නේ. අපි මේ දැන් අපි දැන් ඉස්සෙල්ලා සාරාංශ කරලා මෙතට යන්නේ ඉස්සෙල්ලා අපි දන්නවා දැන් ඔක අපි ඉස්සෙල්ලා ඉඳලා කතා කරා progressive path එකයි direct path එකයි කියලා. ගොඩක් දෙනෙක් progressive path එකේ ගිහිල්ලා ඊට පස්සේ තමයි direct path එකට වැටෙන්නේ කියලා. එහෙම නැත්නම් හැබැයි ඒක දැන් ඔය කතාව එහෙම තිබුණාට දැන් ඇත්තටම අපි දන්නවා බුදුහාමුදුරුවෝ ඉන්න කාලේ බුදුහාමුදුරුවෝ කිව්වා මේ බ්‍රහ්ම රහතුන් වහන්සේලා 80%ක්ම ඉන්නේ මේ ඒ කියන්නේ සූක්ෂම ප්‍රඥාවලාභී. සූක්ෂම ප්‍රඥාවීන් කියන එකේ තේරුම ඔය කියන ඩිරෙක්ට් පාත් එක. ඒගොල්ලන්ට කෙලින්ම මම කියන්නේ මමත්වේ නැති තැන. ඒගොල්ලන්ට එකපාරටම ඒගොල්ලන්ට පෙවුණා. ඒගොල්ලන්ට දැක්කා. ඒගොල්ලෝ එක්ස්පීරියන්ස් කරා. ඒකින්ද තමයි ඒගොල්ලන්ට ඔය ධානය මේව කරන්න දෙන්න නැත්නම් ඔය කියන මේ එක සමාධි වල එක මට්ටම් වල ඉඳගෙන වැඩ කරන ඒවා මොකුත් නැහැ. ඒගොල්ලෝ කෙලින්ම මේ නිවන් දැක්කා. දැන් ඒකෙදී දැන් අපිට දෙන්න පුළුවන් ඇත්තටම මොකද දැන් දෙපැත්තකට ඇනලයිස් කරන්න පුළුවන් එකක් වෙන්න පුළුවන්. මේ ඒගොල්ලෝ ඔය පුරුද්ද ඒගොල්ලෝ ගාව තිබුණා. නමුත් මේ ආත්මේ තිබදිලා ඒ පුරුද්ද තිබිච්ච නිසා මේ කියන يعني ඩිරෙක්ට් පාත් එක කියන එක හොඳට තේරුණා. තේරුණ නිසා අපි ඒගොල්ලෝ ඒකට ගියා. ඒක එකපාරට අල්ලගෙන ඒගොල්ලෝ නිවන් ඒක මාර්ගයට ගියා. කියන්නේ මාර්ගඵල ලැබුවා. අනිත් එක වෙන්නත් පුළුවන් සමහර වෙලාවට හරි විදිහට ඒ කියන්නේ තමන්ගේ අවධානය හරියට යොදවලා ඒක දිහා බලන කෙනෙකුට මේක ඉබේම දකින්න. ඒකට ඒක පේනවා. ඒ නිසා ඒක වෙන්නත් පුළුවන්. ඒක තමයි මට තේරෙන විදිය දැන් ඔය ඩිරෙක්ට් පාත් කියන එක අපි බලමු දැන් මේ රූපර්ට් ස්පයිරර් මොකද ඒකට කියන්නේ කියලා. So my first question would be, shouldn't you make some choose for which people the direct path is appropriate? That would be my first question. Well, I let the ඒ question එක ඇහුවේ මම මේක වැඩියෙන් කියන්නේ මේක දැන් රෙකෝඩ් කරලා පස්සේ අහන අයට දැනගන්නත් එක්ක. එයා ප්‍රශ්න ඇහුවේ දැන් ඔයා මේ රූපර්ට් ස්පයිරර්ගෙන් අහනවා එයා දැන් මේ කියා දෙනකොට මේ ඩිරෙක්ට් පාත් එක ගැන දන්න අයව ඔයා තෝරලාද? ඒගොල්ලන්ටද මේක කියා දෙන්නේ. මොකද මේ ඒක සිලෙක්ට් කරලා තියනවා දැන් මේගොල්ලන් තමයි මේක ඩිරෙක්ට් පාත් එක හොඳ. ඒ නිසා මම මේගොල්ලන්ට ඒක කියනව නේද කියලා එහෙම තීරණය කරලාද එහෙම තේරුවද කියන ප්‍රශ්න තමයි මම ඇහුවේ. ඒතර රොබර්ට් කියනවා selection process take place naturally. Okay. ඒක ඒ selection process එකේ විදිහට කවුරු හරි ඔයා හිතනවා නම් මම සිලෙක්ට් කරපු කට්ටියට විතරයි මේක කියන්නේ කියලා ඒ selection එක සිද්ධ වෙන්නේ naturally. ඒක natural කියන්නේ ඉබේම සිද්ධ වෙනවා කියන එක තමයි මම කිව්වේ. Anyone that comes to my meetings is ripe for the direct path. Okay. And anyone that doesn't isn't.
එයා කිව්වේ දැන් කවුරු හරි මම කතා කරන එකට එනවනම් මගේ මේ මීටින් වලට එනවනම් ඒගොල්ලෝ මේ ඩිරෙක්ට් පාත් එකට සුදුසු අය තමයි. එහෙම නැති අය ඉන්නවනම් ඒගොල්ලෝ එන්නේ නැහැ මෙතෙන්ට. දැන් අර ඒ කිව්වේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ දැන් අපේ මේක අහන අයයි ඒකට සබ්ස්ක්‍රයිබ් කරලා අපි කියන දේවල් ගැන අහගෙන ඉන්න අය ඒගොල්ලෝ මේකට සුදුසුයි. ඒකයි ඒගොල්ලෝ ඒක අහන්නේ. එහෙම සුදුසු නැති අය මේක අහන්නේ නැහැ. ඒක එක්ක ඒගොල්ලෝ අහන්න ඒගොල්ලන්ට බැරි වෙනවා. ඒක තමයි මෙතන මේ කිව්වේ. I don't need to select. Is it really so easy? It's really ඒක තමයි මේක දැන් මට සිලෙක්ට් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මම මෙන්න මෙයාට විතරයි මම මේක කියන්නේ. අරයට විතරයි මම මේක කියන්නේ කියලා එහෙම සිලෙක්ට් කරන්න දෙයක් නැහැ කියලා මම ඒක කිව්වේ ඊළඟටත් වගේ. ඒකට අරයා කිව්වා ඔව් ඒක එච්චර ලේසිද කියලා. ඉතින් මෙයා කිව්වා ඔව්. දැන් ඒක තමයි දැන් අපිටත් දැන් කරන දේවල් කරන දේ ඒකට උනන්දු තියෙන කෙනා විතරයි අහන්නේ. අනිත් අයට ඉතින් අහන්න බෑ. ඒකේ කියලා ප්‍රශ්නකුත් නැහැ නේ. ඒක තමයි මේ කියන්නේ. so easy. If you are here, you are ready for the direct path. And if you are not, it doesn't necessarily mean you're not ready for the direct path. But if for some reason you have watched one of my videos or one of Francis' videos or read one of Atmananda Krishna Menon's books and you think, no, this is not for me, then the natural selection process has taken place. දැන් එයා කිව්වේ දැන් මෙතන මේක දැන් මම කියනවා අහන්නේ නැති අය වුණත් මේකේ ප්‍රයෝජනවත් ගන්න පුළුවන් ඇති. නමුත් කවුරු හරි කෙනෙක් මේ දැන් මෙයයි අර ෆ්‍රැන්සිස්කෝ කියලා කියන්නේ මෙයාගේ ගුරුවරයා වගේ හිටපු කෙනෙක් ෆ්‍රැන්සිස්කෝ කියන්නේ. එයා ඊළඟට ඔය ආත්මානන්ද කියලා කිව්වේ තවත් අර අද්වන්ත වේදාන්ත කියන එකේ ඒක කියන කෙනෙක්. දැන් ඔය වගේ ඒගොල්ලෝ ඇහුවාම ඒගොල්ලන්ගේ වීඩියෝ එකක් හරි ඒගොල්ලන් කතාවක් හරි අහලා ඒකෙන් මේක තමයි හරි ක්‍රමය කියලා මේගොල්ලෝ ඒක තවදුරටත් අහන්න යන අය ඉන්නවනම් ඒගොල්ලෝ ඉදීම සිලෙක්ට් වෙලා. ඒක අහලා ඒවා මේක නෙවෙයි මට කියලා හිතුනොත් ඒ අයට මේ මාර්ගය වටින්නේ නැහැ. ඒකට ඒගොල්ලෝන්වත් සිලෙක්ට් කළා ඒගොල්ලන්ට මේ මාර්ගය යවෙන්නේ නැහැ. ඒක තමයි මම මේ කිව්වේ නිකන් මේව කරලා මොකද මේ ක්‍රමය ගැන හොයන කෙනෙකුට මේකේ තියෙන විස්තරය දකින්න කෙනෙකුට එයාට තේරෙනවා මේක තමයි හරි ක්‍රමය. ඒක නිසා අපි මේ මාර්ගයේ යනවා කියන එක එයාම තීරණය කරගන්න. ඒ නිසා මේ අනිත් අය අවශ්‍ය නැහැ ඒකට ඒ කියන්නේ අපි මෙයාට ඒක සිලෙක්ට් කරන්න අවශ්‍ය නැහැ කියන එක තමයි මම කිව්වේ. එහෙම මේ වෙන බලෙන් සිලෙක්ට් කරන්න දෙයක් නැහැ. ඒක ඉබේ සිලෙක්ට් වෙනවා. And that person won't show up at one of these meetings. Okay. And it proved to be a correct selection? Yes? Yeah? Oh. එතකොට මෙයා ප්‍රශ්න අහනවා දැන් එහෙම කරාම හරිද වැඩේ? මොකද ඒ කියන්නේ ඔය ඊට වඩා ගොඩක් දෙනෙකුට දැන් එයාගේ අදහස් දෙන්නේ මේක අනිත් අයටත් කියලා තිබ්බනම් හොඳයි නේද කියනවා වගේ ප්‍රශ්නයක් මෙයා මේ මතු කරේ. ඒකද හරි විදිය කියලා. ඒතකොට මේ රූපර්ස් පරිකෝ ඒක තමයි හරි විදිය. එහෙම නැතුව වෙන කෙනෙක්ව මේක අහන්න ඕනේ නැති කෙනෙක් එක්කන් ඇවිල්ලා අහන්නවත් ඒක කරන්න දෙයක් නෙවෙයි. ඒක නෙවෙයි හරි විදිය. හරි විදිය කවුරු හරි අහන්න ඕන කෙනෙක් ඉන්නවා නම් එයාට කියලා දෙන්න. දැන් ඔක තමයි මම ඔය ඉස්සෙල්ලත් අර කියලා තියෙන්නේ. දැන් කොච්චරවත් දැන් මම ඔය සමහර තැන් වලට ගියාම කට්ටිය ඉන්නව කතා කරනවා. ඒගොල්ලොත් එක්ක ඒගොල්ලන්ට ඕනේ සබ්ජෙක්ට් එක පොඩ්ඩක් කතා කරලා නවත්තලා මේක ගැන කතා කරනවා නම් දිගටම කතා කරගෙන යනවා. ඒගොල්ලොත් එක්ක නැත්තම් එච්චර වැඩි ඔබගෙන මෙහෙම එකක් තියෙනවා. ඔය බුද්ධ ආගමේ මෙන්න මේකයි නියම ක්‍රමය කියලා ඒව කියන්නේ නැහැ. ඒගොල්ලන්ට අවශ්‍ය නම් ඇහුවොත් කියලා දෙනවා. ඒ වගේ වැඩක් තමයි මේ කියන්නේ. ඒක අවශ්‍ය කෙනා තමයි මේක අහන්නේ. දැන් ඕකට ඉතින් අපිට දැන් බුද්ධ ආගමේ වචන වලින් කියනකොට ඔකට උපනිශ්‍රේ තියෙන්න ඕනේ. එහෙම නැත්නම් පින් කරලා තියෙන්න ඕනේ මේ ධර්මයක් අහන්න. එක්කවල දැන් අපි දන්නවනේ බුදුහාමුදුරු කියලා තියෙන විදිහට අර දැන් මේ කන කැස් බෑවා වියසිතුරෙන් අහස දක්වනවා වගේ විරල අවස්ථාවක් වෙන්න ඕනේ. ඒ විරල ස්වභාවය Taman තුල තියෙන්න ඕනේ. ඒක තමයි Tamanට මේක ඇහෙන්නේ. Tamanට මේක දැනෙන්නේ. ඔය වගේ එක පැතිවල විස්තර කරන්න පුළුවන්. ඒ කොහොම වෙතත් ඇත්තටම තියෙන්නේ මේකට උදන්දුව ඇති වෙන්නේ ඒ වචන අහලා ඒවේ තේරුම හරියට තේරුම් ගන්න යනකොට එයාට ඉබේම උනන්දුව ඇති වෙනවා. ඒ ඇයට විතරයි කියන්න ඕනේ. අනිත් අයට කියලා වැඩක් නැහැ. අනිත් අයට තේරෙන්නේ නැහැ මේක.
ඒක තමයි මේක මේ වටිනාකම. දැන් ඉතින් ඇත්තට මේ ටෙක්නොලොජි එක තියෙන එකේ හරි වටිනාකමක් තියෙනවා. දැන් අපි මෙතන පොඩ්ඩයිනේ අපි 5-6 දෙනෙක් කතා කරන්නේ. නමුත් ඇත්තට මේකට අදාළ ඒ කියන්නේ ලොකු ගාණක් නේ 300ක් 400ක් ඒ ගැට්ටියට උනත් ඒකට එකතු වෙන්න පුළුවන්. ඒකට ඒකේ වටිනාකම පේනවා ඒගොල්ලන්ට උනත්. ඒක තමයි මෙතන හොඳ මේකේ මේ ටෙක්නොලොජි එකේ තියෙන වටිනාකම ඒක තමයි. හරි. Wonderful. Okay. As I said, yes, were you here yesterday? Yes, I was. Yeah, you were here all weekend. Yes, so I did tell the story of that one person who came to my early meeting. දැන් මම කිව්වේ මේ ඊයේ මම මේ මීටින් ඊයේ තිබිච්ච එකේ එයා කිව්වා මේ එක කෙනෙක් මේ එයාගේ සෙෂන් එකට ආපු කෙනෙක් ගැන ස්ටෝරි එකක්. මේක දැන් මේ ආයි කියන්න හදන්නේ. Who in hindsight, if I had been more mature, I would have said, why don't you leave it for another 6 months? Mm-hmm. But to my knowledge, that's one person out of, I don't know, 20,000 people who have been to my meetings over the last 10 years. Okay. So, wonderful. Yes, I feel now that there are very, very few people in the world who are not ripe for the direct path. I think that the direct path is the path for our age. කිව්ව දේ ඊට වෙනස් විදිහට කියන්න තිබුණා කියලා මෙයා මැචුවර් වෙලා හිටියා. ඒ මැචුවර් වෙලා ඉන්න කියන එක අදහස් කරන්නේ මිනිසුන්ව හරියට අඳුර ගන්න ක්‍රමය දැන් මේ අපි දැන් කතා කරන ඒකට අපි දැන් මට හොදට තේරෙන එක තමයි අපි පටන් ගන්නකොට දැන් මේක මම මේවා කතා කරන්න පටන් ගත්තේ 2000 විතර ඉඳලා. දැන් 2015 විතර එනකොට තමයි මට හිතුනේ මේක මේ රෙකෝඩ් කරන්න පටන් ගන්නවා කියලා. ඒ රෙකෝඩ් කරන්න පටන් ගන්නගෙන යනකොට තමයි තවත් එක දේවල් අපිට තේරෙන්නේ. දැන් මේ අපි කියන්නේ එකම දේ. නමුත් ඒක කියන විදිය වෙනස් කර කියන්න පුළුවන් කියන එක අපිට තේරි තමයි ආවේ. දැන් මෙයා මේ කියන්නේ මේ දැන් අර ඊයේ අහපු එකට උත්තරේ මට දෙන්න තිබුණා වෙන විදිහකට. මම ටිකක් මැච් වෙලා තිබුණා මට පස්සේ තමයි තේරුනේ කියලා මෙයා කිව්වේ. හැබැයි දැන් මෙයාට තේරෙනවා කියලා මේ තියෙන කාලේ සෑහෙන කොටස. ඒ කියන්නේ 80ක් විතරම මේ ඩිරෙක්ට් පාත් එකට රෙඩි අය තමයි දැන් මේ ඉන්නේ. ඒ කියන්නේ මේක අහන්න පුළුවන් කට්ටිය තමයි දැන් මේ කාලේ ඉපදිලා ඉන්නේ. කියන එක තමයි මම කිව්වේ. ඒකින්ද ගොඩක් මේක හුඟක් මෙයා කිව්වේ මේක නෙගටිව් අනිත් පැත්ත මෙයා කිව්වේ මේකෙන් ප්‍රයෝජන ගන්න පුළුවන් අය වැඩි බැරි අය අඩුයි කියලා මේ කාලේ මේ තියෙන ඉර එකේදී. ඕක මම කියන ගොඩක් ලාට කියලා තියෙනවා මම කියන දැන් පොඩි ළමයි වුණත් ඉපදුනාම පේනවා කියලා ඒ ළමයින්ට වුණත් ඒගොල්ලන්ගේ තියෙන මේ අර උද්‍යෝගය නැත්නම් අර උපනිශ්‍රය ඒගොල්ලන්ට තියෙනවා කියලා තේරෙනවා කතා කරන දේවල් වලින් ඒගොල්ලෝ අහන දේවල් වලින් තේරෙනවා මේ ඒගොල්ලන්ට මේ උපනිශ්‍රය තියෙනවා මේගොල්ලන්ට අවශ්‍ය මේ වචන ටික විතරයි මේ ඩිරෙක්ට් පාත් එකේ වචන ටික විතරයි කියන එක. දැන් මෙයාත් මේ දැකලා තමයි මේ කියන්නේ මෙයාට පේන විදිහට මේ දැන් ඉන්න කාලේ ගොඩක් දෙනෙකුට මේක ප්‍රයෝජන ගන්න පුළුවන් කියන එක තමයි මේ කිව්වේ. Okay. I think that our age and the stage that humanity has got to, that it is now no longer necessary to go the traditional progressive path. That's no. ඒක දෙයයි කිව්වේ දැන් මේ තියෙන කාලේ හැටියට දැන් අර ප්‍රෝග්‍රෙසිව් පාත් එක කියන්නේ අපි දැන් ওই ප්‍රෝග්‍රෙසිව් පාත් එක කියන එකේ දැන් අපි දන්නවනේ සීල් රැකලා ඊළඟට ඒකෙන් පින් රැස් කරලා ඔය ඒ වගේ අර කෙලෙසුන් අපි හිතෙන් යටපත් කර නවත්තලා ඒ වගේ ටික පුරුදු වෙලා එන ක්‍රමේ දැන් අවශ්‍ය නැහැ කියන එක තමයි මේ කියන්නේ මේ ඒ ක්‍රමේ තිබුණා තමයි. නමුත් ඒ ක්‍රමෙන්ට වඩා දැන් ඉන්න අයට මේක තේරුම් ගන්න ලෙහෙසි කියන එක තමයි මේ කියන්නේ. Not criticizing the progressive paths, or I would never do anything to persuade anyone on a progressive path to change. දැකද එයා කිව්වේ මම මේම කිව්වයි කියලා මම මේ අර ප්‍රෝග්‍රෙසිව් පාත් එකේ ඉන්න කෙනෙකුටවත්
කරන වැඩේ කරන්න එපා කියන්නෙත් නැහැ. මම කරන වැඩේ නොකර ඉන්න කියලා කියන්නෙත් නැහැ. මොකද ඒ තරමට ඒ කරන අය ඒගොල්ලන්ට තේරෙනවා නම් මේ විදිහට තමයි යන්න ඕනේ කියලා. මේ ටිකින් ටික භාවනා කරලා තව ටිකක් කල් අධ්‍යාත්මය දියුණු කරගෙන එහෙම ඉන්න ඕනේ කියලා හිතනවනේ. ඒගොල්ලෝ එහෙම කරගෙන ගියදී. ඒකටම බාධා කරන්නෙත් නැහැ. ඒක එපයි කියන්නෙත් නැහැ කියලා. නමුත් මෙයා කියන්නේ අපි මේ දක්වන පාත් එක තමයි බොහොම ඉක්මන් ලේසියෙන්ම මෙතෙන්ට යන්න පුළුවන් තැන. ඒකට දැන් මේ කාලේ ඉපදලා ඉන්න ඕන කෙනෙක් ගොඩක් දෙනෙකුට ඒ උපනිශ්‍රය තියෙනවා. ඒක තමයි මේ කියන්නේ. But I feel that it's no longer necessary because the direct path is now available, and it's been made very explicit and clear now in a way that even 10 and 20, 30 years ago it wasn't. එතන හොඳ කතාවක් කිව්වා දැන්. අතන ඒකත් මට දැන් තේරිච්ච එක තමයි මම කිව්වේ මේ දැන් මේ ඩිරෙක්ට් පාත් එක කියන එක ගැන අපි අර එළඹගත් සිහිය තුළ ඉඳලා යනවායි කියන එක දැන් අර වෙනදට වඩා ක්ලියර්ලි එස්ටැබ්ලිෂ් වෙලා. ඒ කියන්නේ අවුරුදු 30කට 40කට ඉස්සරහට වඩා මේක මේ දැන් ගොඩක් දෙනෙක් කියා දෙනවා. ඇත්තට මේ එක්ස්පීරියන්ස් එක කියා දෙන එක දැන් වැඩි වෙලා තියෙනවා. ඒ නිසා මේක එච්චර අර වගේ ප්‍රෝග්‍රෙසිව් පාත් එකට යට වෙන්න ඕනේ නැහැ කියන එක මම කිව්වේ මේක මේ එළියලා තියෙනවා. දැන් ඕක මම දැන් ඉංග්‍රීසිලත් කතා වුණා මේ අයියත් එක්ක කතා කරනලා. දැන් කියන්නේ දැන් අර දැන් ගොඩක් දෙනෙක් මට පේනවා මේ ඔය අර ඇලීම සහ ගැටීම නැති කරලා එකපාරට එතෙන්ට යන එක ගැන අර අහලා තියෙන අර නිවන් දකිමු කියලා අර අපේ ආම්දුරු හරි අපේ උන්වහන්සේ කියලා අර කතාව මේ channel එකක් තියෙන්නේ. ඒ channel එකේ ඇත්තටම මේ ආම්දුරු කියන්නේ එයා හිමාලයේ එහෙම ඉඳලා මේ ලංකාවට ඇවිල්ලා දැන් ලංකාවේ සිංහල ඉගෙනගෙන දැන් එයා විස්තර කරනවා මේ අනිත් ආම්දුරුවන්ට මේ කොහොමද කරන්නේ කියලා. එයා දැන් ටික ටික ගොඩක් වෙලාට මට තේරෙලා තියෙනවා එයාගේ දැන් අර කතා කරනකොට ගොඩක් කියන්නේ මේ අර අපි කියන එකමයි. ඒ කියන්නේ මේ ළඹගත් සිහිය තුළ රැඳිලා මෙතනින් මේ ඩිරෙක්ට්ලි මේ අර මම කියන්නේ මොකද්ද මම නැtei කියන්නේ මොකද්ද කියන එක 100% දකින්න පුළුවන් කියන. ඒක දැන් එයත් කියනවා. ඔය ඉස්සෙල්ලා මම දැක්කා අය ගොඩක් වෙලාට එක එක ඒවා ගැන කියනවා දැන් අපාය ගැන කියනවා දිවි ලෝකෙ ගැන කියනවා එහෙම කී කොහොමද මිනිස්සු මේ පැත්තට හරවන්න හැදුවා. ඊළඟට ඔය ප්‍රෝග්‍රෙසිව් පාත් එක යන විදිහට කතා කරා. නමුත් දැන් මම දැකලා තියෙනවා අලුත් වීඩියෝ වල තියෙනවා අර ඒ වගේ කියනවා. දැන් ඒක තමයි මම කිව්වේ දැන් අර ඒ ඩිරෙක්ට් පාත් එක එක්ස්පීරියන්ස් කරලා ඒකෙන් අනිත් අයට උදව් කරන අය වැඩි. දැන් අපි උන දැන් මම ගොඩක් මේ දැන් රූපර් ස්පයිරට කැමති මොකද මේ අපි කියපු එකම තමයි මෙයා මේ කියන්නේ. අපි අර ඒ දවස්වල ඉඳලා අවුරුදු 2000කට ඉස්සෙල්ලා 2000 අතර 1998 99 ඒ කාලේ ඉඳලා අපි කතා කරපු එකම තමයි මෙයා දැන් මේ අර හොඳට පැහැදිලි කරලා මම කියන දැන් මම කිව්වේ අර ඒ ඩිරෙක්ට් පාත් එක පැහැදිලි කරන අය වැඩි දැන්. ඒ නිසා මේකෙන් ප්‍රයෝජන ගන්න පුළුවන් අයත් වැඩි කියලා. ඒක තමයි මෙතන මේ කියන්නේ. And I feel that it doesn't require any training. It doesn't require any allegiance to a philosophy, a teacher, a tradition. It doesn't require a particular level of intelligence. I mean, by that I mean a kind of educated intelligence. එතන කිව්වේ දැන් මේ ඒ ඩිරෙක්ට් පාත් එක කියන එකට ඒ කියන්නේ අපිට අවශ්‍ය නැහැ මේ එක කියන්නේ කවුරු හරි විශේෂයෙන් කෙනෙක් අනුගමනය කරන්න එහෙම නැත්නම් මොකක් හරි ආගමකට එලිජන් වෙන්නේ කියන්නේ ඒක තමයි මම කරන්නේ කියන්න ආගම අදහනවා කියලා කියන්න ඒ වගේ මේකව මේ ඒක මේ දැන් ඒකට ඇත්තටම මේ අර ඉන්ටෙලිජන්ට් එකක් අවශ්‍ය නැහැ කියන එක මම කිව්වේ අර යම කිව්වා මේ এডুকেෂන් එකක් අවශ්‍ය නැහැ O level පාස් වෙලා තියෙන්න ඕනේ A level පාස් වෙලා තියෙන්න ඕනේ එහෙම කියලා එකකුත් නැහැ මේකට මේක ඉතා ලේසියෙන් ඒ අධ්‍යාපන මට්ටමක්වත් නැතුව ඉතා ලේසියෙන් අඳුර ගන්න පුළුවන් මේ ක්‍රමය ඒක දැන් ගොඩක් දෙනෙකුට මේක available මොකද හැමෝටම ඒක එක්ස්පීරියන්ස් කරපු අය හොඳින් විස්තර කරනවා ඒක නිසා ඒක හැමෝටම පාවිච්චි කරන්න පුළුවන් කියන එක තමයි මම කිව්වේ. It just requires a natural intelligence that even someone who is uneducated
has, එතන හොඳ වචනයක් කිව්වා මේ natural intelligence එක තියෙනවා. ඒ කියන්නේ natural intelligence එක කියලා කියන්නේ මේ අපි දැක්කොත් කූඹියක් දැක්කොත් කූඹිය කොහොමද යන්නේ? මේ කූඹිය මේ ඒගොල්ලෝ හදාගත්ත පාරක යනවා. නේද? අන්න ඒ වගේ අර natural intelligence එක තියෙන්න ඕනේ. ඒක තියෙන කෙනෙකුට මේක කොයි ඕනම කෙනෙකුට මේක අරන් යන්න පුළුවන්. මෙතනදී මේ මම අදහස් කරන්නේ එහෙම නැතුව අපි තුමු මොකක් හරි ආබාධයක් වෙලා හරි ඒ වගේ හරියට කල්පනාවක් කරන්න බැරි කෙනෙකුට මේක කරන්න අමාරුයි. නමුත් හොඳට කල්පනාවෙන් මේක අවබෝධ කරගන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් ඕන කෙනෙකුට විභාග පාස් වෙන්නවත් ඉස්කෝලේ යන්නවත් ඒව අවශ්‍ය නැහැ. මේක ඉබේම මේක අල්ලගන්න පුළුවන්. මේක මේ මාර්ගේ යන්න පුළුවන්. මේකෙන් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. it only requires an interest. And there's nothing that I've said these last couple of days, apart from perhaps when I begin to elaborate my consciousness-only models, but those are not really essential to the teaching. The real essential teaching about going to our being and knowing the nature of our being, which is in fact the essence of the Dzogchen teaching. I don't think there's anything I've said that could not be understood by any of the 7 billion of us. Okay. All that is required is to be interested. ඒකද ඒ කිව්වේ මෙතන අවශ්‍ය තියෙන්නේ ඉගෙන ගන්න එකවත් තරම නෙවෙයි හැබැයි ඒ අර ඉන්ට්‍රස්ට් එක අර උද්‍යෝගය අර අවශ්‍යතාවය අර අපිට මේකෙන් ගැලවෙන්න ඕනේ. හරි මේ මොකද්ද මේ කියන්නේ කියන එක අවධානයෙන් ආගෙන මේක ප්‍රයෝජනට ගන්න ඕනේ කියන ඒ උනන්දුව තමයි අවශ්‍ය. ඒ උනන්දුව තියෙනවා නම් ඒ ඉන්ට්‍රස්ට් එක තියෙනවා නම් ඒ උද්‍යෝගය තියෙනවා නම් මේ කිව්වේ මේ 7 බිලියන් ඉන්න මේ ලෝකේ ඕනම කෙනෙකුට මේක අඳුර ගන්න පුළුවන් කියන එකයි කිව්වේ. ඒ ලෝකේ ඕනම මේ 7 බිලියන් ඉන්න ජනතාවක් ඉන්නවනේ. පොපියුලේෂන් එකනේ ඒ පොපියුලේෂන් එක ඕන කෙනෙකුට මේක අඳුර ගන්න පුළුවන් අර උද්‍යෝගය තියෙනවා. ඒක තමයි මේ කිව්වේ. If someone is interested, I don't see why this teaching should not be made available to anyone. It requires no level of intelligence, no subscription to any teacher or teaching, no form of practice, no qualifications, just an interest. But is ඒ කිව්වේ ඇත්තටම මේකට අවශ්‍ය ඒ අවශ්‍ය උද්‍යෝගය විතරයි. මේක නිසා මේ අර ඉස්සෙල්ලා කිව්වා වගේ ක්වොලිෆිකේෂන් එකක් අවශ්‍ය නැහැ. ඒ වගේම කවුරු හරි ආවම මම බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයෙක්ද එහෙම නැත්නම් මම ක්‍රිස්තියානිකේ ශ්‍රාවකයෙක්ද ඒ වගේ කියන්නත් ඕනේ නැහැ. Tamanට තියෙනවා නම් ඉන්ට්‍රස්ට් එකක් මෙතනින් ගැලවෙන්න මේ අර පරම සතුට කියන්නේ මොකක්ද කියන එක හොයාගන්න අවශ්‍යතාවය තියෙනවා නම් ඒකෙන්ම මෙතනින් මේ ඩිරෙක්ට් පාත් එකේ ගිහිල්ලා එතනින් ඒ ප්‍රතිඵලය ලබා ගන්න පුළුවන්. ඒ ප්‍රතිඵලය ගන්න මේ නැත්නම් අපි බුද්ධ ආගමේ කෙනෙකුට නම් කියනකොට ඒ මාර්ගඵල ලබා ගන්න පුළුවන්. අනිත් ආගම් වල හැටියට කියනකොට දෙයියන්ව දකින්න පුළුවන්. අර දැන් කියන්නේ ක්‍රිස්තියානි ආගමේ තියෙන්නේ මේ father will be you කියලා වගේ. කියන්නේ father දකින්න පුළුවන් කියලා. father වෙන්න පුළුවන් ඔයාලට. ඒ කියන්නේ අර ගුණාංගයට ඒ බුද්ධ කියන ගුණාංගයට තමන්ටපත් වෙන්න ඕන. නැත්නම් මෙයා මේකේ නේද ඩිරෙක්ට් පාත් එක කියලා awareness එක ඇතුලේ awareness එකේ ජීවත් වෙනවා. එතකොට අර මනසෙන් ඇති කරගත්ත දේවල් ඔක්කොම සිදුවීම් විතරයි. ඒක තමයි මේ කිව්වේ. ඒකට ආගමක්, ජාතියක් මේ ලොකු ඉගෙන ගැනීමක් අවශ්‍ය නැහැ කියන එක තමයි කිව්වේ. isn't there some danger that the people who get some glimpse of enlightenment, they think about themselves, okay, I could be now also some kind of a guru and lead some other people onto a wrong path, isn't it? It's true that මේ ප්‍රශ්නේ මේ ඇහුවේ ඒ එතන පොඩි මේ ඩේන්ජර් එකක්. ඒ කියන්නේ එතන පොඩි මේ රිස්ක් එකක්. එහෙම නැත්නම් එතන පොඩි වැරද්දක් වෙන්න ඉඩ තියෙනව නේද? දැන් කවුරු හරි කෙනෙක් මේ පොඩි තප්පර දෙකකට හරි මේක දැකලා මම තමයි මේකේ ගුරුවරයා. දැන් මට පුළුවන් මට තේරුණා මේක කියලා. මේක කියා දෙන්න ගියොත් ඒතර පොඩි ප්‍රශ්නයක් තියෙනව නේද කියන එක තමයි අර ඇහුවේ. දැන් අහන ප්‍රශ්නේ අහන්නේ. මොකද එතනදී එයා වැරදියට මිනිස්සුන්ව නොමග යවයිද? ඒ වගේ මේ භයානකකමක් ඩේන්ජර් එකක් තියෙනව නේද කියන එක තමයි අර ප්‍රශ්නේ ඇහුවේ.
a bigger danger than in the progressive yes, path. Yes, of course, that sometimes happens, but those people tend to get their comeuppance sooner or later. See? Those people tend to get their comeuppance. Do you have that? Can you cope with that, Adrian, your comeuppance? It means sooner or later, so someone, as you say, begins to teach, and if they are not sufficiently stabilized in this understanding or not mature enough, usually something happens around them that makes it very clear, if not to themselves, to everybody else, that they are not sufficiently. Yes, it doesn't. දැන් මෙයා මෙතනද කිව්වේ දැන් එහෙම කෙනෙක් ඉන්නවනම් මෙයා අර ප්‍රශ්නේ තමයි එක්කෝ එයා නොමග ගිහිලා මේක දැක්කා කියලා හිතාගෙන හරි තව අයට උගන්වන්න යනකොට එතනින් ප්‍රශ්නයක් ඇති වෙයි නේද කියන එක අහනකොට මෙයා දැන් කිව්වේ ඔව් ඒක එහෙම වෙන්න පුළුවන් කියලා මෙයා කියනවා ඒක එහෙමනම් එහෙම දැකුතු නැති කෙනෙක් දැක්කා කියලා හිතාගෙන ඒක කරනවා නම් එයාට නම් ප්‍රශ්නයක් නැහැ කියන එක නමුත් අර අහගෙන ඉන්න අනිත් අයට ඒක තේරෙනවා කියන එක මම කිව්වේ. ඒගොල්ලන්ට දැනෙලා ඒගොල්ලෝ මේක එයා ෆලෝ කරන්න නැතුව යනවා කියන එක තමයි මෙයා කියන්නේ දැන් මේ. ඒ කියන්නේ හරියට දැනපු කෙනා අතින් එහෙම වැරද්දක් වෙන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ හරියට දැකපු කෙනා එයාගේ ඒ එක්ස්පීරියන්ස් එක කියනකොට අනිත් අයට ඒක හරියට දැනෙනවා. ඒකින්ද තමයි කට්ටියට නිතර නිතර මේක අහන්න ඕන වෙන්නේ. ඒකෙන් තමයි කට්ටිය එකතු වෙන්නේ. කට්ටියට දැනෙන්නේ. මේ ඒක තේරෙනවා මේ කියන එකේ ඇත්තක් තියෙනවා කියන එක එයාට තේරෙනවා අර එයා හරි තැන ඉඳගෙන කියනවා. ඒක තමයි මෙයා මේ කිව්වේ. Prevent this from happening, but Okay. if it does start, of course there are exceptions. There are people that we know where cults have grown. But of course that's always a danger. It's always a danger that this teaching, this understanding can be appropriated by the ego and used to serve the ego's desires and දැන් මම කිව්වේ දැන් මේ ටීචින් එක මේක දැනගෙන සමහර අයට දැන් මෙයා මේ කියපු එකේ මට පොඩි මේකක් තියෙනවා දැන් මෙයා කිව්වේ දැන් මෙයා අර ප්‍රශ්නේ ඇහුවේ මේ සමහර අය දැන් මේක පොඩ්ඩක් දැනගෙන ඊට පස්සේ මේකෙන් අර කල්ට් එකක් හදනවා නේද කියලා. කියන කල්ට් එක කියන්නේ එයා විස්තර කරනවා අනිත් අය මේ පැත්තට හරවගෙන එයාගේ ඊගෝ එකත් වැඩි කරගෙන මේ ලොකු පිරිසක් හදාගෙන ඒක නිකන් කල්ට් එකක් වගේ හදා ගන්නවා. ඒ කියන ඩේන්ජර් එක තියෙනව නේද කියන තමයි ප්‍රශ්නේ තමයි මම කිව්වේ. ඔව්. අර කිව්වේ ඇහුවෙත් මම කිව්වේ ඔය එහෙම වෙන්න තියෙනවා. නමුත් එතනදී මට පේන එක නම් තමයි එහෙම කල්ට් එකක් හදාගෙන යනකොට කවදා හරි ඒ කල්ට් එකේ ඉන්න කාට හරි තේරෙනවා මේක හරි නෑ කියලා. මෙයා කතා කරන වැඩේ වැරදි කියලා. බලමු මෙයා මොකද කියන්නේ කියලා. yes, it's a danger, and that is why, to the best of my ability, I make sure that at least this expression of the direct path is very clean and completely free of any of the kind of antics and paraphernalia that are traditionally associated with the guru student. දැන් එයා එතන කිව්වේ ඔයාට තේරෙනවා එයා කියන එක නිකන් ගුරු කියලා කෙනෙක් හදාගෙන දැන් ඔය වගේ ඒවා මේ ඇමරිකාවෙත් වෙලා තියෙනවා. දැන් එකපාරක් අර එක්කෙනෙක් ඉඳලා එයාගේ ශ්‍රාවකයෝ ගොඩක් වැඩි වෙලා ඊට පස්සේ ඒගොල්ලෝ මෙතන එයා ඡන්දේ ඉල්ලලා මෙහෙම මොකක් හරි කියන්නේ එක නගරයක් එහින් පිටින් මේ පැත්තට ආරෝගෙන එහෙම කරන්න කියලා අන්තිමටම මේ එයා මෙතනින් අයින් වෙලා ගියා. මොකද එයාගේ මේ ඒක නිකන් හරියට අර කල්ට් එකක් වගේ හදලා කියලා. දැන් ඒ වගේ වෙන්න පුළුවන්. නමුත් මෙයා කිව්වා නමුත් මම ඒ පැත්තට ඉඩ දෙන්නේ නැතුව තමයි මම මේ ක්ලියර්ලි කරන්නේ. මේක මම කියන්නේ ආහන කෙනෙකුට දැනගන්න විතරයි. මේකේ මම එහෙම ඒ වගේ බැඳීම් ඇති කරන්නේ නැහැ කියන එක තමයි මම මේ කිව්වේ. Relationship, and why I want to keep this expression very, very clean, so that the direct path in its purity is available.
And I do my best to make it, with the help of YouTube and do my best to make it available as. දැකලා කිව්වේ මම මේක කියන්නේ බොහොම ක්ලියර්ලි ඊළඟට මේ YouTube එක පාවිච්චි වෙලා අර වෙලා මේකේ මම එහෙම බැඳීමක් ඇති කරන්නේ නැහැ මේක ක්ලියර්ලි ඕන කෙනෙකුට ඩිරෙක්ට්ලි අහන්න පුළුවන් විදියට. දැන් අපි කරන වැඩේම තමයි. ඒ කියන්නේ අපිට මේකේ ලොකු මොකක් හරි මේකෙන් ආදායමක් ලබනවාද එහෙම මොකුත් අපිට නැහැනේ. අපි මේ කරන්නේ කරන දේ අපි කරනවා ඒක ප්‍රයෝජනවත් කෙනෙකුට ගන්නව නම් ගන්නවා නැත්නම් ඉතින් අපිට කරන්න දෙයක් නැහැ. ඊට වඩා ඒකෙන් කියලා අපි මේක මේ කාවරි රැස් කරන්න මේව කල්ට් එකක් හදන්න අපි කතා කරනව නෙමෙයි. අපි සාකච්ඡාව තියෙනවා අපි ඒක කරනවා. ඒකේ YouTube එකට ගියාම පස්සේ මිනිස්සු බලනවා. එච්චරයි. අපිට ඒකේ කිසිම මේක නැහැ. ඒ වගේ තමයි මම මේ කියන්නේ මේ මම මේක ක්ලීන්ලි කියනවා. එච්චරයි. ඊට පස්සේ ඒක ඒ වගේ මේ හැමදාම පැතිරලා ගියයි කියලා මේක කල්ට් එකක් නෙමෙයි කියන්නේ. As widely as possible. And there is a huge amount of interest. I discovered just a few weeks ago, my YouTube channel has just had its 16 millionth view. That's a lot of people. ඒකද කියන්නේ යාර තේරුණා කියලා මෙයාගේ මේකේ හොඳ ඉන්ට්‍රස්ට් එක තියෙනවා කට්ටිය ඉන්නවා. එයාගේ මේ ළඟදී දැක්කා කියලා මෙයාගේ මේකේ 60 million බලලා තියෙනවා. viewers ලා ඉන්නවා කියලා. ඒ වගේ තමයි මේ කියන්නේ. කියන්නේ ඒක ප්‍රයෝජනවත් අය ඉන්නවා කියලා. Who are interested in these matters. So I think this is the age of the direct path. Okay. ඒක කියලා කිව්වේ මේක තමයි මේක තමයි මේ ඒජ් එක. මේ ඩයිරෙක්ට් පාත් එක කියන්නේ අදහස් කරේ මේ කාලේ හුඟක්ම මේ කාලය ඩිරෙක්ට් පාත් එකට ප්‍රයෝජනවත් කාලයක්. ඒක තමයි මේ කතා කරන්නේ මෙච්චර දෙනෙක් බලන්නේ, මෙච්චර දෙනෙක් අහන්නේ, මෙච්චර දෙනෙක් එකෙන් ප්‍රයෝජනට ගන්න. And that it should be made freely available to everyone. And the second question, it would be... අපි ඊළඟ දෙවෙනි question එක දාන්න හදන්නේ අපි බලමු මේ මොකද කියන්නේ. Oh, sorry. අපි ඉතින්ලා පොඩ්ඩක් කතා කරමු. දැන් ඔය කියන්නේ අර ඩිරෙක්ට් පාත් එක ගැන කියන ඒ විස්තරය ගැන කොහොමද දැන් මේ සිනවියට දැන් තේරෙන්නේ? ඔයා මේ ළඟදීනේ අපි දැන් සාකච්ඡාවටත් එකතු වුණේ. දැන් හැබැයි මට තේරෙනවා ඔයා දැන් මේ වෙනකොට අර සාමාන්‍ය කෙනෙකුට වඩා බොහෝම ඉදිරියට ඇවිල්ලා තියෙනවා. ඒකෙන් දැන් මම මේ අහන්නේ ප්‍රශ්නේ ඔයාට තේරෙන්නේ කොහොමද? දැන් අපි කතා කරපු එක. මෙයා මේ කියන්නේ ඩිරෙක්ට් පාත් එක ගොඩක් දෙනෙකුට දැන් තේරෙනවා කියලා. මේ කාලේදී එයාට දැනෙනවා කියලා. මොකද වැඩද? දැන් අපි මෙහෙමනේ වෙලා තියෙන දැන් මේ අපි මේ ධර්ම සාකච්ඡාව තියෙන නමුත් අපිට වැඩිපුර අනිත් දවස් 6ෙම අහන්න තියෙන්නේ ධර්ම දේශනා එහෙම නැත්නම් සීල භාවනා වලට අපි සම්බන්ධ වෙනවා. එතෙන්දි බණ අහනවා ආයෙත්. ඉතින් කොතනකවත් මේ ස්වාමීන් වහන්සේලා මම දැකලා නැහැ මේ කිදු ඒ ගමනේ නැත්නම් ඩිරෙක්ට් පාත් එක ගැන කතා කරනවායි කියලා. කියන්නෙම දාන සීල භාවනා එතනින් හැපැත්තේ මේ නිවන් දැකීම කියන එකමයි ඉතින් අපේ කට්ටිය කවුරු සාදුකාරයක් දීලා ඒකට මොකද ඉවර වෙන්නේ ඊළඟට භාවනා පන්තියකට මේ සම්බන්ධ කරගන්න ඇඩ්‍රස් ටික ඉල්ල ගන්නවා අහවල් දවසේ ළඟදී එහෙම අපේ මැත්තර මගේ දුවගේ යාළුවෙක් ආවා. එයා සතියක් ඇවිල්ලා එයා කන්සල්ටන්ට් කෙනෙක්. එයාත් අනුරාධපුරේ කෙනෙක් මෙහි ඇවිල්ලා මෙල්බන් එකේ මේ බ්‍රිස්බේන් යුනිවර්සිටි එකේ තිබුණේ. එතන ගිහිල්ලා සුමානයක් තිබුණා මේ භාවනා පන්තියක් තිබ්බා. භාවනා 40ක් විතර හිටියා මම පළවෙනි දවසේ. යා ගිහිල්ලා අර්ලින්ද ගිය නිසා අපි දුවත් එක්ක එතන ඒ දැක්ක වැඩසටහන මේ ඩිස්ප්ලේ කරලා තිබ්බ වැඩසටහන උදේ 4ට පටන් ගන්න එවිල තියෙන්නේම සක්මන් භාවනා walking meditation ඔය විදිහට කියලා හැන්දෑවේ 9 වෙනකල් යනවා. නමුත් මම කොතනකවත් දැක්කේ නැහැ මේ වගේ මේ ටිකක් මේ මං කියන්නේ මේ ඩිරෙක්ට් පාත් එක මට වෙන්නේ ප්‍රෝග්‍රෙසිව් කියලා. මම ප්‍රෝග්‍රෙසිව් කියන්නේ අදහස් කරේ මේක ඉදිරි ගමනක් වයි කියලා. මට කියන්නේ මේක ලොකු චැලෙන්ජ් එකක්. ඉතින් ඒකට මොකද දෙනකොට මේ අවස්ථාව ලැබෙන්නේ නැහැ. ස්වාමීන් වහන්සේලා කරන්නේම මේ ඊළඟ දවසේ මොකක් හරි වැඩසටහනක් යොදා ගන්නකො දානයක් එහෙම නැත්නම්
මොකක් හරි තොරණක් මොකක් හරි දෙයක් මිසක් මේ ඇත්තටම ඉතින් මේ මම කියන්නේ මිනිස්සුන්ට මේ නියම මාර්ගයේ යන්න මගේ පෙන්වන්නේ නැහැ. මේක බොහොම සරල දෙයක් බව මේ දැන් මේ සාකච්ඡාවේදී තේරුණා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඇත්තටම උනන්දුව තමයි තියෙන්නේ. උනන්දුව තිබ්බම ඉතින් අර මේ දෙයක් නෑ මේ අනුගමනය කරන්න පුළුවන්. ඉතින් වැඩේ මේක මග මිනිස්සුන්ට අවුරලා තියෙනවා වගේ. අර ස්පාර්ක් කරලා නිකන් උත්තේජනයක් ඇති කරලා දුන්නා නම් ඇති කියන දා මත් හිතන්න. හොඳයි. දැන් ඒ කියන්නේ ඔයා කියන්නේ ඔයාගේම එක්ස්පීරියන්ස් එකනේ. ඒ උත්තේජනය ආපු ගමන් කියන්නේ. ඔව් ඒක තමයි. ඉතින් අර පාරම්පරික විදිහටම ධර්ම දේශනා කරනවා. ඉතින් ඒ විදිහටම අපි යනවා. මිසක් එහෙම නැතුව අපිට තමන් ගැන කල්පනා කරලා තමයි එක්ස්පීරියන්ස් කරන්න කියන එක කියවෙන්නේ නැහැ වැඩි මම හිතන්නේ. කියන්න මේ ඉතින් අර ඒක තමයි වැඩි. හරියට ඒක තමයි ඒ කියන්නේ. හරියට එක්ස්පීරියන්ස් කරන්න දීලා හොඳට මේ උත්තේජනයක් ඇති කරොත් මිනිස්සු මං හිතන්නේ යහපත තේරෙනවා නම් ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් ඒගොල්ලෝ ඒ නියම ගමන් මාර්ගේ යයි කියන එක මට හිතෙනවා. හොඳයි. ඒකට ඇත්තටම මට තේරෙන විදිහට තමයි ඒකට හොඳම උදාහරණය තමයි ඔයාම. දැන් ඔයා ඒ දවස්වල ඔය මට මතකයි මුලින් මේ ඔය ප්‍රශ්න ගැන කතා කරගෙන DHI එක කතා කර ඉඳලා DHI මට කිව්වේ නම් ඔයා මෙහෙම ප්‍රශ්නයක් අහුවා. ඒතකොට එයා DHI මතක් වුණා. නෑ ඔක මගෙන් අහලා වැඩක් නෑ. අන්න මෙන්න මෙහෙම කෙනෙක් ඉන්නවා මම එයාව අඳුරලා දෙන්නම් කියලා තමයි මාව අඳුරලා දුන්නේ. එතනින් පස්සේ මොකද එයා දැනගෙන හිටියා මේක මේ ඩිරෙක්ට් පාත් එක ගැන මේ විදිහට කතා කරන එක එයාගේ වචන වලින් කිව්වොත් එයා තේරුණා කියලා මේ ෆස්ට් හෑන්ඩ් එක්ස්පීරියන්ස් තියාගෙන කතා කරන කෙනෙක් තමයි මම මේ වෙලාව කතා කරේ කියලා ඒක එයාගේ හිතේ තිබුණා. ඒකෙන් තමයි එයා ඔයාට දුන්නේ. ඒක තමයි ඇත්තටම මෙයා කිව්වා වගේ ඒ කියන්නේ එක්ස්පීරියන්ස් එක තියෙන කෙනා තමයි මේක කතා කරන්නේ. ඒකට ඒක ක්ලියර්ලි යනවා හැම කෙනාටම. ඒක තමයි මේ අදහස් කරේ මේක අර කල්ට් එකක් හදන එක නෙමෙයි. හරි ඉන්ටෙලිජන්ට් ඒ කියන්නේ නැචරල් ඉන්ටෙලිජන්ට් එක තියෙන ඕන කෙනෙකුට මේක හොඳට තේරුම් ගන්න. ඒක හරි ලේසි. අර වගේ මේ අර පාරම්පරික මේවා යනවා වගේ නෙමෙයි. මේක උද්‍යෝගයේ තිබුණොත් මේක හරි ලේසිම පාර. ඒක අර ලේසිම ප්‍රායෝගිකව කියන දැන් අර ඔයා වචනේ පාවිච්චි කරන විදිහට අර ප්‍රෝග්‍රෙසිව් කියන්නේ මේ පාර්ට වැළුද්දෙන් බොහොම ඉක්මනට ප්‍රෝග්‍රස් වෙනවා. ඒකනේ ඔයා අදහස් කරේ. ප්‍රෝග්‍රස් නැතුව අර දැන් මේකල ප්‍රෝග්‍රෙසිව් පාත් එක කියලා කියන්නේ ස්ටෙප් එක නගිනවා කියන එක. ඒක නෙමෙයි. ඒක හරි තැනට ගියොත් එතෙන්ට ඇදගෙන යනවා. ඒක ප්‍රෝග්‍රස් වෙනවා. ඒක තමයි හරි. දෙන්නේ අපි ඇත්තටම මේ කාරණා අපි කියන කාරණා ගොඩක් කලාවට තේරුම් ගන්න ඕන කෙනෙකුට පුළුවන් කියන්නේ. ඒ කියන්නේ මේක බටහිරද නැගෙනහිරද කියලා වෙන් කරන්න නැතුව ඕන කෙනෙකුටම තේරුම් ගන්න පුළුවන් සත්‍ය මාර්ගයක් වගේ. කියන එක තමයි. හරියට. ඒක සරල මාර්ගයක්. මේක මේ හැමෝටම මේ ඒ කියන්නේ උනන්දු තියෙනවා නම් තේරුම් ගන්න පුළුවන්. කොහෙද ඉන්නේ කවුද කොයි රටේද මොන භාෂාවද කතා කරන්නේ ඒවා හරි ඒව වැඩක් නැහැ. ඒ වගේ බාධා නැහැ මේකට කියන එක තමයි කිව්වේ නේ. ඔව්. ඒක තමයි. හරි. අපි එන බර්මිතුරු ටිකක් තාම. As a second question, it would be about your engagement, because you seem to be a little bit reluctant to give some answers, and it was also today to hear from you that you just have to respond to some questions, but you don't, not really propagate, but you don't, in Tibetan Buddhism there's the ideal of the Bodhisattva, which means that you try to gain enlightenment in order to help sentient beings to get enlightened too. So for me it seems that... මට මේ දැන් ප්‍රශ්න තේරුන්නේ නැහැ ටිකක් ලෑනකම් වුණේ. එයා ඒ ප්‍රශ්නේ ඇහුවේ එයා කිව්වා මේ රූපට ඔයා වැඩිය මේ උත්තර දෙන්නේ නැහැ සමහර ප්‍රශ්න වලට කියලා එයා කිව්වා මේ දැන් මේ ප්‍රශ්නේ එයා කියන්නේ දැන් අර මහායාන ආගමේ තියෙනනේ බෝධිසත්ව කියලා කතාවක්.
ඒ බෝධිසත්ව කියන එක ඒගොල්ලෝ කියන්නේ ඇත්තටම හැම කෙනෙක්ම මේ නිවන අවබෝධ කරගෙන හරි එහෙම නැත්නම් අර සෝවාන් මාර්ගස්ත සෝවාන් පරස්ස කෙනෙක් හැම කෙනෙක්ම බෝධිසත්ව කෙනෙක්. කවදා හරි එයා ඒක බෝධිසත්ව කියලා කියන්නේ නිවන් දකින්නවා කියන්නේ. එතකොට එයා බලාපොරොත්තු වෙනවා එයාගේ එක ඩියුටි එකක් තමයි මේ අනිත්‍යවත් ඒගොල්ලොත් එයත් එක්ක එකගෙන යනවා. ඒක තමයි බෝධිසත්ව කියන එකේ මේ මහායාන ආගමේ කරන නිර්වචනය තමයි බෝධිසත්ව කියන්නේ එයා අනිත්‍යවත් එක්කගෙන යනවා. ඔයා ඒ ප්‍රතිඵලය අරගෙන. දැන් මෙයා මේ අහන ප්‍රශ්නේ රූපට ඇයි ඔයා ඒ විදිහට කියන්නේ නැත්තේ? කියන්නේ ඔයා ඒක නැත්නම් කියන්නේ ඔයත් බෝධිසත්ව කෙනෙක් නේද? ඊළඟට ඇයි ඒ වගේ ප්‍රශ්න අහනකොට මේ රිලැක්ටන් ඒකට උත්තර දෙන්නේ නැතුව ඉන්නේ කියන එක තමයි මේ අහන්නේ. බලමු මොකද කියන්නේ කියලා. See you all as enlightened beings, so I don't have any sense of trying to enlighten you. Yes. I see you all as the one Yeah. light of being, so I Yes, don't have a mission to enlighten anybody. Yes. දැකද මේ හොඳ කතාවක් කියන්නේ දැන් එයාගේ මට පේන්නේ ඔක්කොම ඕගොල්ලෝ ඔක්කොම enlightened people. ඒ නිසා මට මේ මිෂන් එකක් නැහැ කිව්වා මේ ඕගොල්ලෝ enlighten කරන්න. මෙයා මේ කියන්නේ අර දැන් හැමතිස්සෙම කියනවානේ. මෙයා කියන්නේ මේක තමයි මේ ඕගොල්ලෝ enlighten අය හැබැයි ඕගොල්ලෝ වහගෙන ඉන්නවා ඒක මේ මනසේ. මෙයා කරන්නේ මනස ගැන කියලා දෙන එක විතරයි. That's good, but the problem. දැකද ඒක good answer නමුත් ඒක problem එකක් කියලා කිව්වේ මොකද දැන් මෙයා කියන්නේ දැන් රූපට් කියන්නේ මට පේන්නේ ඔක්කොම මේ enlighten බීන්ලා විදිහට තමයි කියලා. දැන් ඕක ගොඩක් වෙලාවට දැන් අපි මම කියනකොට එහෙමත් කියන එක තමයි දැන් හැම එක්කෙනාගේම ඕන කෙනෙක්ව දැක්කහම එයාත් එක්ක hina වෙන්න හිතෙන්නේ මොකද එයාගේ ඇතුලේ තියෙන එක්කෙනා කවුද කියන එක පේනවා. ඕන හැම කෙනෙකුටම enlightenment එක තියෙනවා. වෙලා තියෙන්නේ ඒක වහගෙන මේ මනසෙන්. ඉතින් අර ඒක දැක්කහම අපිට ඒ කියන්නේ කෙනෙකුට තේරෙනවා. ඇත්තටම ඔය මිනිස්සු විතරක් නෙවෙයි සත්තු දැක්කහමත් ඒ වගේම සතෙකුට වුණත් එයාගේ අර මනසේ යට වෙලා අර මිනිස්සුන්ට වගේ මනසෙන් ගැලවෙන්න ක්‍රමය දන්නේ නැති කම ඇරෙන්න ඒකලෝගේ අධ්‍යාත්මය එකයි. ඉතින් මෙයා කියන්නේ ඒක පේනවා මට. නමුත් ඒක පෙවුනට ඉතින් මම ඒක නිසා මම මේ ඔයගොල්ලෝ කොහේ හරි එක්කන් යන්න හදනව නෙවෙයි මේක. කියන එක තමයි මෙයා මේ කිව්වේ. ඒ කියන්නේ අර මහායාන බුද්ධාගමේ කියන වගේ මේ බෝධිසත්ව කෙනෙක් වෙලා ඊළඟට අනිත් අයවත් බෝධිසත්වයන් කරන්න උදව් කරගෙන ඇදගෙන යනවා කියන කතාව මෙතෙන්ට අදාළ නැහැ කියන එක තමයි ඒකද තමයි ඒකට උත්තර දෙන්නේ නැත්තේ කියන එක තමයි මම කිව්වේ. බලමු තව ඉස්සරහ මොකක්ද කියන්නේ කියලා. Also see this more or less in this way, but nevertheless they also see that many people are suffering. So when you become a Buddha, you have the task to help other people to get enlightened with by doing some means, Well, some I hope compassion. දැකද ඒ ප්‍රශ්නේ හොඳ කතාවක් ඒකේ ප්‍රශ්නේ ඇහුවේ දැන් ඇත්තටම ඔබ මේ enlightenment වුණා නම් ඒ කියන්නේ ඔබ බුද්ධ කියන්නේ නිවන් දැක්කනම් හරි මාර්ගඵල ලැබුවා නම් ඔයාට තියෙනව නේද මේ ඒක ටාස්ක් එකක් කියන්නේ අරමුණක් අනිත් අයට උදව් කරන්න. ඔන්න ඔය ප්‍රශ්නේ මට තමයි ඔය ඉතිසලා අපි කතා වුණා. ඔය ඉතිසලා කවුරු හරි කෙනෙක් දාලා තිබුණා මේ අපිට කමෙන්ට් එකක් එයා කියලා තිබුණා මේ මෙහෙම තත්ත්වයට ආවට පස්සේ මම මේ ඊට පස්සේ තියෙන්නේ අනිත් අයට උදව් කරන එක විතරක් නේද කියලා. එතකොට අපි කතා වුණා නෑ ඒකත් අරමුණක් නම් එහෙම ඒක නෙවෙයි තියෙන්නේ කියලා අපි මතකද අපි කතා කළා මම කිව්වෙත් අපි පස්සේ අපි ඇග්‍රී වුණා මේ එයාත් සමහර වෙලාවට කියන්නේ නැත්තේ මේ එයා ජීවත් වෙන නිසා අනිත් අයට උදව් වෙනවා මිසක් එයාගේ අරමුණක් නැහැ අනිත් අයට උදව් කරන්න. උන්නක තමයි අපි ගෙනාවු ආන්සර් එකකට. ඔය මට මතකයි වෙන කෙනෙක් අහලා තිබුණා ප්‍රශ්නේ අපි ඊට පස්සේ ගැන විස්තර කරා. බලමු අපි මෙයා මොකද කියන්නේ කියලා. Become a Buddha. What would becoming a Buddha mean?
I don't want to be a Buddha. No, you don't have. I just see that you are. What is a Buddha? Buddha is just another name for the nature of our being. That's what Buddha means, the light of our being. How can one become that? දැක්කද හොඳ වචනයක් කිව්වා එයා. ඒ කියන්නේ දැන් මෙයා කියන්නේ දැන් බුද්ධ කියන වචනය කිව්ව දැක්කද? ඒක බුද්ධ බුද්ධ කියලා කෙනෙක් නැහැ කිව්වා. එක බුද්ධ කියලා කියන්න බෑ කිව්වා. බුද්ධ කියන්නේ අපි කියන තුන්තර බුද්ධි තර බුද්ධි කියලා බුදුහාමුදුරුවෝ කියලා තියෙනවානේ. යෝ ධම්මං පස්සේ මම පස්සේ කියලා. ඒ කියන්නේ බුද්ධ කියන ගුණය කියන එක හැමෝගම තියෙන එක. ඒක එක්කෙනෙකුට තියනවා කියන්න බෑ. ඊළඟට මෙයාගේ මම බුද්ධ කියලා කියන්න බෑ. එතනම දැන් මේක මීට ඉස්සෙල්ලා ඔයා කියලා තියෙන එක වෙන විදිහකට. මට මතකයි මෙයා කියනවා ඊට ඉස්සෙල්ලා මේ රූපර්ට් ස්පයිරර් කියන්නේ මේ එක්කෙනෙක් නෙමෙයි. රූපර්ට් ස්පයිරර් කියන්නේ මිනිහෙක්. මෙයා කියනවා මම රූපර්ට් ස්පයිරර් කවදාවත් එන්ලයිටන් වෙලා නැහැ. රූපර්ට් ස්පයිරර් නෙමෙයි එන්ලයිටන් වෙන්නේ. එන්ලයිටන් එක තියෙනවා. ඒක හැමතැනම තියෙනවා. ඒක රෙකග්නයිස් කරලා තියෙනවා. ඒක තුල ඉන්නකොට එයා රූපර්ට් ස්පයිරර් නෙවෙයි. මේක තමයි මෙයා මේ වෙන විදිහකට කියන්නේ දැන් ආයේ මේ බුද්ධ කියලා කියන්නේ නැහැ. බුද්ධ කියන්නේ ඒ කියන්නේ ඒක ගුණයක්. බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා බුදුහාමුදුරුවෝ කියන්නේ ගුණයක්. අපි ත්‍රිසෝභගාව සම්මා බුද්ධ කියලා කිව්වහම ඒ අපි කතා කරන්නේ බුද්ධ කියන ගුණයේ තියෙන ගුණ. ඒක තමයි මෙතන මේ කියන්නේ මෙයා කියන්නේ ඒක ගුණයක්. ඒක නිසා ඒක එක බුද්ධ කියන්න බෑ. බුදුහාමුදුරුවෝ කියලා තියෙන එක තමයි බුදුහාමුදුරුවෝ දැන් අර පිරිනිවන් පානකොට මම මේ වෙන්න එපා මේ ආනන්දහාමුදුරන්ට අනන්න එපා කියලා කිව්වේ මම පිරිනිවන් පාපු ගමන් 84000ක් බුදුගුරු පහළ වෙනවා. ඒ කියන්නේ හැම ධර්ම කොටසක්ම එන්නේ බුදුවරෙක් විදියට. ඒක තමයි බුද්ධ කියන්නේ. ඒක තමයි ගුණය. දැන් ඒ කියන්නේ අපේ අර ශුන්‍යතාවය කියලා කියපු ගමන් එතන ගුණය තියෙන්නේ. එච්චරයි. ඒක තුන තමයි අපි ඉන්නේ. ඒ තුනට අපි ගියොත් අපිට ඒක එතන ඉන්නේ. ඒ නිසා එක්කෙනෙක් නෙමෙයි දැන් ඔක්කොම. It's not a status that is conferred upon a particular person. Buddha just means your awakened mind. ඒක කිව්වේ ඒක නිකන් particular state එකක් නෙවෙයි කවුරු හරි කියලා තියෙන. ඒක ඇවිල්ලා just awakened mind. දැන් මෙතන awakened mind කියන වචනේ පාවිච්චි කරලා තිනවද mind එක ඒ කියන්නේ විඥානේ දී වෙලා ගියා. awakened වුණා. කියන එක තමයි එතන අදහස් කරන්නේ. You're already fully awakened mind. You now, each of us now, is essentially the light of pure being. We cannot become that. No particular person. There isn't one person that's a Buddha and that another person isn't. It's just we are all the light of this being. ඒ කියන්නේ මේ ඔතන නෑ මේ එක්කෙනෙක් බුද්ධ අනිත් එක්කෙනා බුද්ධ නෙවෙයි කියන මේ හැමෝම කියන්නේ මේ හැම එක්කෙනාගේම ඒ බුද්ධ කියන ගුණාංගය තියෙනවා. ඒක වෙලා තියෙන මේ බුද්ධ කියන ගුණාංගය තියෙන බව දන්නේ නැතිකමට රෙකග්නයිස් නොකරපු නිසා අපි මනසත් එක්ක යට වෙලා මනසත් එක්ක අපි වෙන් කරගෙන මේ මම කියන්නේ මම මෙයා කියන්නේ මෙයා එහෙම කියලා වෙන් කරගෙන. නමුත් ඇත්තටම මේ ටික නැති වෙච්ච ගමන් එහෙම කෙනෙක් නැහැ. ඒකට ඔක්කොම එකයි. අර මම කියලා තියෙන අර වතුර වීදුරුව තියෙන ලුණු වතුර වීදුරක් අතේ තියන් ඉන්නකන් ඒ ලුණු වතුර මේ වීදුරුව ඇතුලේ තියෙන ලුණු වතුර කිය කතා කරනවා. හැබැයි මේ වීදුරුව බිඳලා ගියාට පස්සේ ඒ ලුණු වතුර ටික ගිහිල්ලා මූදට වැටුණාට පස්සේ කාටවත් කියන්න බෑ මේ අන්න අර මූදේ තියෙන අර මේ විශේෂ වතුර ටික තමයි මගේ වීදුරුවේ තිබුණේ කියලා. කියන්න බෑ. මොකද ඒකට කවලම් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒ වගේ අපි හරි යන தත්ත්වය හැමෝටම එකයි. ඒ ස්වභාවය තමයි බුද්ධ කියන්නේ. ඒ නිසා මේ එක බුද්ධ කියන දැන් මෙතන බුද්ධ කියලා මම කියන්නේ ගුණයට. නැත්නම් ගෞතම බුදුහාමුදුරු කියලා පින්තූරයක් අඹලා තියෙන එක්කනට නෙමෙයි. පින්තූරෙට නෙමෙයි. මේ කියන්නේ බුද්ධ කියන ගුණය බුදුහාමුදුරු කියලා දෙන්නේ යෝ ධම්මං පස්සදී මම පස්සදී මාව දකින්නවනම් ධර්මයේ දැකපු ගමන් මාව දකින්න. ඒ කියන්නේ මම ධර්මයේ හැසකෝ කවුරුරි මේ විදිහට තමන්ගේ මමත්වේ නැති වෙච්ච ස්වභාවය දැකපු ගමන් බුද්ධ කියන ගුණය දකින්න. ඒක තමයි මේ කියන්නේ. ඒක හැමෝගම තියෙනවා. වෙලා තියෙන එක සැකවිලා අපේ මේ මනසෙන් කරලා තියෙන කල්පගෑනි නිසා. In some cases, this being is still veiled by thoughts and feelings. ඒක තමයි කිව්වේ අර ගොඩක් වෙලාට වෙලා තින්නේ අර
වේල් කියලා කියන්නේ වේල් එකක් දාලා තිනවා කියන්නේ. ඒ වගේ අර සිතිවිලි සහ මේ අපේ ෆීලිංගස් වලින් ඒක වේල් වෙලා. ඒක වේල් එකක් දාලා වගේ වැහිලා තියෙන්නේ. ඒක කාපට් එකක් දාලා වහලා තියෙනවා. ගොම ගොඩක් උඩින් දාලා වහලා තියෙනවා වගේ තමයි තියෙන්නේ. නමුත් අරක ඇතුලේ අපේ ඇත්තම ස්වභාවය ඒ බුද්ධ කියන ස්වභාවය කියන එක තමයි මේ කියන්නේ. I have absolutely no sense of being an enlightened person. I mean this, I'm not just saying this, I mean this. I have never thought of myself. It's maybe other people say it about me, I don't know, but I have never once had the thought I am enlightened. I have never once had the thought about somebody else, you are not enlightened. No, I just එයා එතන හොඳ කතාවක් කියන්නේ ඔතන දැන්. එයා කියන මට තෝට් එකක් තිබුණේ නැහැ මම එන්ලයිට්මන්ට් වුණා කියලා. මට තෝට් එකක් තිබුණේ නැහැ ඔතන ඉන්න එක්කෙනෙක්වත් එන්ලයිට්මන්ට් නැහැ කියලා. ඒක අර ඩබල් නෙගටිව් පැත්තෙන් ඔය කියන්නේ. එයා කියන්නේ ඔය ඉන්න එක්කෙනයි මමයි දෙන්නෙක් නෙවෙයි කියන එක තමයි කිව්වේ. Just the nature of my being is clear to me. How did it become clear to me? I can't exactly say how. I was, as you know, in the traditional Advaita path, but then I met Francis, and really it was through my time I spent with Francis, without my knowing how, just simply the nature of my being, it just became obvious to me. Just everything that previously had veiled the knowing of my own being just disappeared. How did it disappear? Yeah, I don't know. It's like... ඒකද එයා කිව්වේ දැන් එයාගේ අර වහගෙන හිටියේ වේල් එක වගේ තිබිච්ච එක ඉබේම නැති වෙලා ගියා. දැන් ඒක නිකන් හරියට ඒක උනේ මෙයා කියන්නේ අර ෆ්‍රැන්සිස් කියන මෙයාගේ ගුරුවරයා වගේ හිටිය ෆ්‍රැන්සිස් කියලා එයාත් ඉන්නවා මේකේ තාමත් ඉන්නවා. එයාගේ එයාත් එක හැසුරු කරලා එයාගේ තිබිච්ච මේවා දැක්කම අර වේල් එක නැති වෙලා ගියා. ඊට පස්සේ මම තමයි දැන් ඒ වේල් එක නැති කෙනෙක් මම. එච්චරයි. ඒ අරුව මෙයා කියන්නේ නැහැ මේ මම එන්ලයිටන්ද නැද්ද කියලා මම කියන්නේ අනිත් අයට පේන්න පුළුවන්. නමුත් එයාට ඒක කියන්න විදියක් නැහැ කියලා එයා කියන්නේ. It's like a headache. Nobody ever notices when a headache leaves or how it leaves. You just notice at the end of the day, oh, my headache's no longer there. Yeah. Well, I noticed that, whatever it is that clouded my own being. හොඳ උදාහරණයක් දුන්නා. එයා කිව්වේ දැන් සාමාන්‍යයෙන් සමහර කෙනෙකුට හෙඩේක් කියන්නේ මේ ඔලුකක්මක් තියෙනවා. ඔලුකක්ම තිබුණා සමහර අයට ඔලුකක්ම තියෙනවා කියලාවත් දන්නේ නැහැ. හැබැයි ඔලුකක්ම ගියාට පස්සේ අන්න මට තේරුණා දැන් මම ඔලුකක්ම මට නැහැ කියලා. ඒක තමයි මම කියන්නේ. ඇත්තටම ඒ කියන්නේ අර මමත්වයේ කියන එක තිවිච්ච ඔලුකක්ම. එහෙම නැත්නම් මමත්වයේ කියන එක නෑ. තිවිච්ච නිසා මම දන්නවා දැන් ඒ මම කියලා කෙනෙක් නැහැ කියන එක. එච්චරයි මට තේරෙන්නේ. Somehow it's no longer there and my own being is clear to me. That's it. That's all I can say. And I also love to speak about it, to share. It's just it's what I love to do. It's my joy. I love doing it. And but I don't have a mission. No. And I don't feel that I'm an enlightened person. I don't see any unenlightened people. I see just all this beautiful being, these beautiful beings. And of course, I see that in some cases, being is still veiled more or less thinly by a veneer of thoughts and feelings. And so දැන් කියන්නේ තාමත් අර එයා කියන්නේ එයාට පේන්නේ අර හෙඩේක් එකක් නැති කෙනෙක් විදිහට එයාට පේන්නේ. ඒක හැමෝගම තියෙනවා. හැබැයි මේ මට පේනවා සමහර අය ඉතින් ඒ තිබිච්ච ඒ තියෙන අර ඒ ස්වභාවය වහගෙන ඒකට අර මනසට යට වෙලා ඒකෙන් කරදර විඳිනවා කියන එක මට පේනවා. ඒක ඉතින් ඒ වුණාට මම දැන් මම මේ කතා කරන්නේ එයා කියන්නේ එයා කතා කරන එක එයාට ජෝයි එකක්. ඒ කියන්නේ එයා කතා කරන්නේ මේ ඒක එයාට හැමතිස්සෙම ඒක කියන්න හිතෙනවා මෙහෙම තැනක් තියෙනවා කියන එක. නැත්නම් ඒක එයාගේ මිෂන් එක නෙවෙයි. එයාට එහෙම හිතෙන්නේ නැහැ මම මේකෙන් 10,000ක් විතර නිවනට ගෙනියන්න ඕනේ. එහෙම නැත්නම් මම මේකෙන් තව දෙන්නෙක්ව නිවනට ගෙනියන්න ඕනේ. එහෙම කියලා ගන්නෑ. අර ඔය කතාවම තමයි අර කිව්වේ මම අර අපි ගිය සමානේ ගොඩක් ඉස්සර සමානේ එක තමයි අර එක්කෙනෙක් ප්‍රශ්නයක් අහලා තිබුණේ දැන් ඔබගේ කියන්නේ දැන් තියෙන්නේ මේ අනිත්
මේක අනිත් අයට උදව් කිරීම පමණක් නේද ඉතුරු වෙලා තියෙන්නේ. දැන් එහෙම එකකුත් නෙවෙයි මෙයා. ඒ අනිත් අයට උදව් කිරීම පමණක් කියන එක මිෂන් එකක් වෙනවනේ. එහෙම එකක් නෙවෙයි මේ. අර මම කිව්වේ ඒක අනිත් අයට උදව් කිරීම පමණක් නෙවෙයි. එයා ජීවත් වෙන නිසා අනිත් අයට උදව් වෙනවා. එච්චරයි. ඒකයි අර තමන් අර හොඳ තමන් විනෝදාංශය කරනකොට අනිත් අය ඒක ප්‍රීති වෙනවා වගේනේ. අපි හොඳ කාට හරි තියෙනවා විනෝදාංශයක් චිත්‍ර අඳින්න. ඉතින් එයා හොඳ චිත්‍ර අඳිනවා. ඉතින් එයා ඒක චිත්‍ර අඳින අනිත් මිනිස්සු සන්තෝෂ කරන්නත් නෙවෙයි. එයා ඒක අඳිනවා. එන්දාම අනිත් අය ඒක දිහා බලලා ඒක සන්තෝෂ වෙනවා. ඒ වගේ වැඩක්. මෙයා මේ කියන්නේ දැන් මේ කරන්නේ මම මේක කියවෙනවා. නමුත් මේක මිෂන් එකක් නෙවෙයි. මම මේක ප්‍රචාරය කරන්නවත් ධර්මයේ ප්‍රචාරය වෙන්නවත් මම ප්‍රසිද්ධ වෙන්නවත් එහෙම කතාවක් නෙවෙයි මම මේ කරන්නේ මට මේක කියන එක ජෝයි එක. ඒ කියන්නේ කියන එක මේකෙන් එයා අදහස් කරන්නේ මේ තමන්ගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරනවා කියන එකේ තියෙන සන්තෝෂය. එච්චරයි මම මේක කරන්නේ. ඒක තමයි කියන්නේ. Hence these contemplations and meditations and conversations. ඒ නිසා තමයි මම මේ මෙඩිටේෂන් කරන්නේ කන්වර්සේෂන් ඔක්කොම කරන්නේ ඒකෙන් ඒක එයාට කරන්න එයාටින් කරනවා. නැතුව ඒක මේ මිෂන් එකක් නෙවෙයි කියන එක තමයි අය කිව්වේ. අපි ඒක පොඩ්ඩක් මේ අන්තිම හරිය පොඩ්ඩක් ආපහු දිගටම ආව මොකද එතකොට ඒක අර මම කතා කරලා කියනට වැඩිය පොඩ්ඩක් මේ අර ඉංග්‍රීසි දන්න කෙනෙකුට හොඳට තේරෙන්න පුළුවන් කියන හින්දා තමයි දැන් මේ ටික ආයෙ පොඩ්ඩක් ඊට පස්සේ අපි කතා කරමු. I mean this, I have never thought of myself, maybe other people say it about me, I don't know, but I have never once had the thought I am enlightened. I have never once had the thought about somebody else, you are not enlightened. දැන් එතන හොඳට පාවිච්චි කරන්න ඕන දැන් දැක ගන්න යායි කියන කතාව. I never had any thought. يعني සිතිවිල්ලක් තිබුණේ මේ මම enlightened නැද්ද කියලා. මට සිතිවිල්ලක් තිබුණේ අර අතන ඉන්නේ කෙනෙක් enlightened නැද්ද කියලා. ඒක සිතිවිල්ල. ඒක සංකල්පයක්. ඒකක් ආවේ නැහැ. ඒ සංකල්පයක් එන්නේ නැති තැන ඉන්නේ කෙනාට ඒ සංකල්පයක් එන්න විදියක් නැහැනේ. ඒකයි මෙයා මේ ව්‍යංගාර්ථයෙන් එතන කියවෙන්නේ ඇත්තටම මම දැන් මෙයා කියන ඔය කියන බුද්ධ කියන ගුණය තුල ඉන්නේ කෙනාට සිතිවිලි එන්නේ නැහැ මම බුදුහාමුදුරුවෝ. හරි මෙහෙම කතාවක්. සිතිවිල්ලක් එන්නේ නැහැ. ඒක තමයි මම කියන්නේ. ඒ වගේම මේ වෙන කෙනෙක් බුදු වෙලා නැහැ කියලා සිතිවිල්ලක් එන්නේ නැහැ. එක්ක මාර්ගඵල ලැබලා නැහැ කියලා සිතිවිල්ලක් එන්නේ නැහැ. සිතිවිල්ලක් ආවදී ඒ සිතිවිල්ල එන්නේ එයාට නෙමෙයි. සිතිවිල්ලක් ආපු ගමන් වෙන්නේ මමත් ඇති වෙනවා. ඒ නිසා ඒතර ගැන නෙමෙයි මෙයා කතා කරන්නේ. මෙයා කියන්නේ මෙයා මේ ඩෙමොන්ස්ට්‍රේට් කරන්නේ. නැත්නම් මෙයා මේ ප්‍රචාරය කරන්නේ මෙයා දක්වන්න හදන්නේ දැන් මේ ඔය තියෙන මස් වදුළු අරම කියන්නේ මෙයාගේ මූණ තියෙනවා ඒක තියෙනවා ෂර්ට් ඇඳලා තියෙනවා ඒක ගැන නෙමෙයි මෙයා මේ කතා කරන්නේ. මෙයා කතා කරන්නේ අර බුද්ධ කියන ගුණය ගැන. ඒ ගුණය තුළ ගුණයට කොහේ වෙලාවක්වත් සිතිවිල්ලක් එන්න විදියක් නැහැ මම අනිත් එක්කනට වඩා වෙනස් කියලා. ඒ කියන්නේ මම බුදු වෙරේද්ද නැද්ද කියන එක එන්නේ නැහැ. මොකද ඒක තමයි ස්වභාවය. නිකන් තියෙන ස්වභාවය හැමෝටම තියෙන ස්වභාවය. ඒ නිසා එහෙම අර ඩිස්ක්‍රිමිනේෂන් එකක් වෙන්නේ නැහැ කියන එක ටික ගැඹුරු තරම් මේ කියන්නේ. ඩිස්ක්‍රිමිනේෂන් එකක් යටේන්නේ නැහැ. ඒක නිසා ඒක මෙයාටි සිද්ධ වෙන්නේ නැහැ කියන එක තමයි මෙයා කියන්නේ. අපි දැන් මේ කතා කරන ඒවා දැන් අර මෙයා කිව්වා වගේ අහගෙන මේ කතා කරන ඒවා යම්කිසි හරයක් තියෙනවා කියලා අහගෙන ඒක නිතර ෆලෝ කරන ස්වභාවය ආවා කියන්නේ අර ප්‍රොග්‍රෙසිව් පාත් එකේ කොහේ හරි ඇවිල්ලා එතන ඉවරයි. දැන් තියෙන්නේ ඩිරෙක්ට් පාත් එක විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒ ඩිරෙක්ට් එකට වැටෙනවා. පැටර්න් එක ටික ඒ ටික බොහොම ලේසි. දැන් අර මෙයා කිව්වා වගේ දැන් මේ තියෙන මේ කාලේ මේ වර්තමාන කාලේ ගොඩක් දෙනෙක් ඉන්නවා ඒ ඩිරෙක්ට් පාත් එකට වැටෙන්න පුළුවන් අය. ඒක තමයි මේ ඩිරෙක්ට් පාත් එක හුඟක්ම ප්‍රයෝජනයට ගන්න. ඒකෙදි අර අපි දන්න ඔය ට්‍රැඩිෂනල් විදිහට බැලුවොත් අපිට හිතන්න පුළුවන් ඒක වෙන්න පුළුවන්. ගිය ආත්ම වලදී මේවා හොඳට හරියට දැනගෙන දැන් මේ ආත්මෙදි බෙදලා තියෙන්නේ මේක නිවන් දකින්න
තියෙන උපනිශ්‍රයත් එක්ක ඇවිල්ලා තියෙන්නේ. ඒ මාර්ගඵල ලබා ගන්න පුළුවන් උපනිශ්‍රයත් එක්ක ඉන්නේ. ඒ නිසා එයාට දැන් ඒ වගේ නෙමෙයි කල්පනා කරලා තියෙන්නේ කෙලින්ම උද්‍යෝගයේ තියෙන්න ඕනේ. ඒ අපේ මේ ස්වභාවය අඳුරගන්න. ඒ මේ මනසින් තොර ස්වභාවය අඳුරගන්න. මමත්වේ නැති තැන අඳුරගන්න උනන්දුව තියෙනවා. ඒක ආවතින් හරි දැන් ඒක හරියට අර කිව්වා ඇන්ටන් එක දවසක් මොල් කළේ එයා මට කතා කරලා කිව්වේ එයා ක්‍රිස්තියානියක් මේ වුණාට එයා මට කතා කරලා කිව්වේ නෑ මට මේ ආත්මෙදී කොහොම හරි නිවන් දකින්න විදියක් තමයි හොයන්නේ. මට ඕනේ මේ ආත්මෙදී නිවන් දකින්න. ඒ කියන අර උද්‍යෝගය ඇවිල්ලා තියෙනවා. ඒක පාවිච්චි කරන්න ඒ උද්‍යෝගය පාවිච්චි කරන දැන් ඒ ඩිරෙක්ට් පාත් එක දැන් තියෙනවා. ඒක ප්‍රයෝජනෙට ගන්න අය ගොඩක් ඉන්නවා. දසදහස් ගණනක් ඉන්නවා. ඒකේ මාර්ගඵල ලබන අය ගොඩක් ඉන්නවා. ඒක තමයි මේකද මේ අපි මේ අපේ මේ කරන සාකච්ඡාවෙන් ලැබෙන ප්‍රතිඵල. ඒක අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය නෙමෙයි ලැබෙන ප්‍රතිඵල.